Hello guys, එන්න මගේ වීඩියෝ එක බලන්න ලයික් කරන්න. අනේ ඉතින් ඔයගොල්ලෝ වෙනුවෙන් මං අරන් ආවා X Term Currents Simulator එකේ අලුත්ම වීඩියෝ එක. ඉතින් මේක අපි දැන්ට තියෙන හොඳම අප්ඩේට් එක නෙමෙයි, ඊට වඩා පොඩ්ඩක් අඩු අප්ඩේට් එක මං ගහන්නේ. මට හොඳම අප්ඩේට් එක අප්ඩේට් කරන්න බැරි වුණා. ඔයගොල්ලෝ අලුත් වීඩියෝ එකක් කරනකොට මං ඒ අප්ඩේට් එක දාගෙන එන්නම් ඔයගොල්ලෝ වෙනුවෙන්. හරි යාළුවනේ, ඉතින් මේක පටන් ගන්නකොට මේ ආකාරයට ඩිස්ප්ලේ එක මේ වෙනවා. ඊට පස්සේ අපි කාර් එක වෙනස් වෙලා තියෙනවා. මට හුඩු සද්දේ. සද්ද පොඩ අඩු කරගමු. හරි යාළුවනේ, ඉතින් Lamborghini Bugatti නෑ Bugatti ඉතින් ඔයගොල්ලෝ Bugatti කියද්දි මට මතක් වුණේ මේක Bugatti skin එකක් ආවිල්ලා තිබ්බා මේකෙන් VIP pass. වරෙන් ගහකෝ. මේ තියෙන්නේ ස්කින් එක සමග Bugatti. ඕ තොල්ලු. පිටිපස්ස පට්ට කැතයි. මොකද ස්පෙයාර් වීල් එකකුත් දාගෙන තියෙන්නේ. දැක්කනේ ගැම්ම. ඉතින් මේකත් හොඳට යනවා. හොඳ ඩ්‍රයිවිං කරන්න පුළුවන්. මේක හොඳ පිකප් වාහනයක්. මේ අලුතින් ආව වාහන. අද අපි පදින්න යන්නේ ඉතින් වෙන මොකුත් කතා කරන්නේ නැතුව සුප්‍රා එක තමයි. සුප්‍රා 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 වරෙන් සුප්‍රා සුප්‍රා මේ පාතාලේ මේක අපි යන තාලේ අපිට ගිටි බොන එක. කෝ යාළුවනේ සුප්‍රා එක නෑ. මේ තියෙන සුප්‍රා එකේ ස්කින් එකක් තියෙනවා අලුතෙන් ආපු ඒකත් මං දාගෙන යනවා. කාර් එකත් අලුත්. අද මං ගහන සිංගල් ප්ලේ ඔන් එකපාරක් මං මේ මල්ටි ප්ලේ ගැහුවා. ඒක රෙකෝඩ් වෙලා නෑ. කොයි එක කේස් එකක් ඇවිල්ලා මේක රෙකෝඩ් වුනේ නැතුණත් මාත් ලෙෆ්ට්. ඉතින් ලයික් පාක් දැන් ලස්සනට තියෙන ලයික් බටන් එකනේ. ඔය කුහක වෙන්න එපා. ලස්සනට තියෙන ලයික් බටන් එකත් ඔබාගෙනම වීඩියෝ එක සබ් එකක් දාන්න. සබ්ස්ක්‍රයිබ් පාරකුත් ඔබාගන්න. මම අපි ගොඩ යන්නේ මේකෙන් නේ මල්ලි. ඉතින් අපිත් ඉතින් හොඳ මිනිස්සු නේ මල්ලි. කැත වැඩ කරන්නේ නැතුව ලයික් එකක් පාරක් දාන්න. ඉතින් අද අපි කරන්න යන්නේ රහස් පොඩි බංකර් එකට යන්න එක. ඊට ගමන් මේ පද එපා කොල්ලන් දේ සීලේ සීලා. අග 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 ගෙන ඉස්පිරිතා. T T T T. Climb කරන්න කලින් කඩාගෙන යන්. හරි යාළුවනේ, ඉතින් අද ඔයගොල්ලන්ට මං ගේන්නේ ලැග් වෙනවා අම්මට සිරි. මේ රහස් පාරක් ගැන. ඉතින් මේ බොරු එඩිට් නෙමෙයි, මේ ඔරිජිනල් ඒවා. මේක අනිත් උමං මාර්ග වගේ නෙමෙයි, ටිකක් අමුතුයි. ඒ වුණාට සමහර කට්ටිය දන්නවත් ඇති. අයියෝ. ස්ටෝරේජ් එක පිරিলা තියෙන මැසේජ් එකක් ආවා. මේ පාරේ යනකොට තමයි එපා වෙන්නේ මට දැන්. ඔයගොල්ලෝ දැකලත් නැතිද සමහර අය දන්නවත් ඇති. මට හුඩු වැදෙනවා, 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 වැදෙනවා. ඔව්, කළු පාට බැක්ග්‍රවුන්ඩ් එක. මොකද එහෙනම් යාළුවනේ මේක තමයි අපේ සීක්‍රට් ස්පොට් එක. අදින් අපේ වීඩියෝ එක අවසන් කරන්න යනවා දැන්. එහෙනම් යාළුවනේ බයි බයි.